Hey Pookies, welcome to our weekend mini vlog. අද මම මේ චමිල්ව බලෙන්ම මගේ ජිම් එකට එක්කන් ගියා. මම බෑ කියද්දි මේත් මොනවා කරන්නද ඉතින් ගියා ඉතින්. <laughs> බලෙන් එක්කන් ගිහින් මූණත් ඇඹුල් කරන් හිටියේ මුල ටික වෙලාවේ. ඊට පස්සේ මට මේ වැඩ පෙන්නුවා මෙයා පුල් අප්ස් කරලා. මට ඉතින් පුල් අප් කරන්න බෑනේ. ඉතින් මම එයා කරනවා වීඩියෝ කළා. මෙයාව මං ඔතන උස්ස උස්ස හිටියා ඒ ටික හැබැයි මං හිතන්නේ මෙයා දැම්මේ නෑ. නෑ ඔව් ඒ වුණාට මම ඇසිස්ටඩ් පුල් අප්ස් කළේ. ඒත් මං කවදා හරි වෝක් කරනවා ඔන්න බලන්නකෝ. ඊට පස්සේ මෙයා මට තව එයාගේ මසල්ස් පෙන්න පෙන්න හිටියා. මේ සෙෂන් එකේ වැඩිපුරම කළේ එයාගේ මසල්ස් බර. ඉතින් මසලුත් නෑ ඒත් ඉතින් පෙන්න පෙන්න හිටියා මොනා කරන්නද? <laughs> තියෙන චුට්ටම පෙන්න පෙන්න හිටියා. ඊට පස්සේ අපි දෙන්න බඩගිනි හිටියේ හොඳටම කන්න හොයාගෙන මෙන්න මේ චයිනීස් තැනට ගිහිල්ලා එන්න ගොඩක් කෑවා. මං හිතන්නේ ඔතන තියෙන අපි දෙන්න අයට සතියේටම අවශ්‍ය කැලරිස් ටික. <laughs> ඔව් මං නම් පොඩ්ඩක් කෑවේ මෙයා තමයි ගොඩක් කෑවේ. ඊට පස්සේ අපි ගියා ග්‍රොසරි ෂොපින් කරන්න. මේ චොක්ලට් ගන්නේ ලංකාවට යවන්න. හොඳේ නැතුව අපිට කන්න නෙමෙයි. බලන්නකෝ මට එකක්වත් කන්න දුන්නේ නෑ නේ තාම. නෑ දුන්නේ නෑ. ඊට පස්සේ මං අයිබ්‍රෝස් ප්ලක් කරගන්නත් ගියා. ඒක ඉවර වෙලා අපි ගියා මැනි පෙඩි කරන්න. මගේ කකුල හීරුවා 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 ඉවරයක් නැති වෙන්න හීරුවා. <laughs> හරි හැපි එකේ ඉන්න කෙනෙක් එක්ක කරන්න ගියේ. මං ඉතින් පැය ගාණක් තිස්සේ මේ කලර් එකක් තෝරලා තෝරලා හැමදාම ගන්න කලර් එක තමයි ගත්තේ. ඊට පස්සේ මේ ඒ කට්ටිය කිව්වා මේ රබර් ස්ලිපර්ස් එක දාගෙන යන්නේ කියලා. මොකද විනාඩි 15ක් 20ක්වත් ඉන්න ඕනේ කියලා. ඉතින් ලැජ්ජාවට ගියේ නැහැ. ඊට පස්සේ එහෙමම හිටියා ඒක වේලනකන්. ඊට පස්සේ අපි ගියා අපි දෙන්නගේ ෆ්‍රෝසන් යෝගට් එක කන්න. ඒක කාලා ඉවරලා as usual අපි දෙන්නා කන පැලෙන්න නිදාගත්තා. ගෙදර ඇවිල්ලා. ඕකේ බයි.